ඒ සිංගප්පූරේ මම එතන ඉන්නකොට අර කවුද මේ මහත්තයා ආවා මේ මහත්තයා ඇවිල්ලා මට මේක කියන්න කැමති පින්වත්නි මේවා ඉම්පෝටන්ට් පින්වතුන්ලටත් ඒ ටෙක්නික්ස් අල්ල ගන්න ඕනේ චූටි චූටි ඒවා ඒ කියන්නේ සතිය පාවිච්චි කරලා ඔක්කොම ටෙන්ෂන් රිලීස් කරගන්න හැටි දුකෙන් බේරෙන හැටි මේ මහත්තයා මට මම අර ගේට් එක හොයනවා ඒක අර ටෙක් ඒ හරිම ඕගනයිස් මේ මොකද්ද එයාපෝට් එක ගේට් එක නට මහත්තයාව ඒ මහත්තයා ඇවිල්ලා සොයමත් ලංකාවෙන්ද කියලා මම කෝ මාත් ලංකාවෙන් එතට මෙල්බර්න් යනවා කොහොමද කොහේමයි මමත් එහෙ තමයි වඩින්නේ අනිත් සොයමත් මම උදව් වෙන්නම් කියලා මම කොට මම ගේට් එක හම්බුණා ඉතින් තත් අපි කතා කර කර වැඩි තාමනි මම කතා කර කර වඩින්න කැමති නැහැ ඉතින් සක්මන් කරන් මගේ ඒ ප්‍රැක්ටිසස් තියෙනවා පින්වතුනි මම ඒගොල්ලෝ ඔකත් මතක් කරනවා වැඩත් එක්ක රාජකාරිත් එක්ක පින්වතුන්ලා භාවනාව කරන්න පුරුදු වෙන්න ඕනේ මම පොඩ්ඩක් පොඩ්ඩක් මතක් කරා මාව ඩ්‍රයිව් කරන් යන මහත්තුරුන්ට ඒ කියන්නේ එක්කිනුත් දෙන්නෙකුට ඒ සහනයක් තියාගෙන වැඩ කරන හැටි එතකොට පින්වතුනි මහන්සි නැහැ වැඩ කරනකොට දැන් මම ටික වෙලාවක් ගියා කාර් එකෙන් එළියට බහින් වඩින්න ඇත්තටම මේ පින්වතුන්ලා හොඳයි මාත් එක්ක වෙනවා නම් ප්‍රයෝගේ දැන් සෙනඟ ගොඩක් පාරේ හැමතැනම යන්න බෑනේ ඒක එතකොට ප්‍රැක්ටිකලි අඳුර ගන්නවා කොහොමද මේක කරන්නේ කියලා තම මෙන්ටල් ස්ටේට් එකට පීස්ෆුල්නස් එකට තැන දීලා තමයි ඇඟ හොලවන්න ඕනේ. ඒක කරන්න ඕනේ. ඒ කියන්නේ නිකන් වැඩේ නෙමෙයි ඉම්පෝටන්ට්. ඒතර අපි කොච්චර මරණකල්ම වැඩ කරාට පින්වතුනි මොනවත් අපි මේ මනසෙන් මනුෂ්‍ය මනසෙන් විඳින්න පුළුවන් සහනවල් අත්දකින්න නැතුව මරණ කෙනෙක් වෙනවා. ඒතර අසහනේ මරණම් පින්වතුනි අසහන තැන් වලට යනවා. දැම්මම සහනෙන් ඉන්නකොට ඒ වගේ තැනකට තමයි මරණමත් යන්නේ එක ස්කිල්යක් වැඩ වැඩි හින්දා නෙමෙයි ඒ අමාරුව මේ ඒ මොලේ ඇරලා නැහැ කූල් ඒරියා එක බ්‍රේන් එකේ ඇරලා නැහැ පින්වතුනි ඉතින් කොහොම හරි මම මේ සිංගප්පූර් වල අර දැන් ওই මහත්තයත් එක්කනකොට මහත්තයා ලොකු ඩිප්‍රෙෂන් එකක තමයි ඉන්නේ ඒ මහත්තයා මට කිව්වා සමහර මාසෙ මම මේ අම්මා මාස දෙකකට ඉස්සලා මැරිලා ඒ අම්මව මේ මොකද කියන්නේ ඒගොල්ලන් ඒ දාන දීලා පූජාවල් කරලා එන ගමන් තවත් කොම්ප්ලිකේෂන්ස් ඇති වෙලා මොකද එයාගේ සිස්ටර් කෙනෙක් එයාගේ ගෙදර ඒවා නිකන් අල්ල ගන්න වගේ ඒවක් ඒ කියන්නේ ඇවිල්ලා නිකන් විතර පදිංචි වෙලා ඉතින් එයාට ඒවට ආසාවක් නැහැ මට තේරෙනවා හැබැයි නිකන් ඒගොල්ලන් හරි අමුතු විදියට නිකන් අහස් නිකන් අප්සයිඩ් ඩවුන් පෙරලුණා වගේ ඉතින් මෙයා ඒ මේකෙන් හිටියේ ඩිප්‍රෙෂන් එකේ මං කොහොම මහත්තයෝ ඔවට හේතු තියෙනවා ඒ කියන්නේ ඔව ඇත්තටම අපි අහිංසකව හිටියත් අපිට ප්‍රශ්න එනවා වුණාට ඔහට කර්ම හේතු තියෙනවා. ඉතින් කර්මයේ කියලා තියෙනවා විපාක කියලා තියෙනවා. ඒවා තේරුනම අපිට එතකොට මේවා බාර ගන්න පුළුවන් ඇක්සෙප්ට් කරන්න පුළුවන්. ඒක එකක්. ඒ වගේම අපි හිතන්න පුරුදුලා තියෙනවා දුක් වෙන විදියට. ඊට පස්සේ මම මහත්තයාට කිව්වා අපි හිතන්න ඕනේ දුක් නැති වෙන විදියට. මම කිව්වා මහත්තයාට මාව පේනවද කියලා. ඊට මහත්තයා කිව්වා ස්වාමීන් වහන්සේ මේ ඉස්සරහා හිටන් ඉන්නවා කියලා. මං කොහොම හිතුවෝ ඒක විතරයි සත්‍ය මේ වෙලාවේ. ඒක මතක් කරන්න, ඒක පොඩ්ඩක් ඔබ්සර්ව් කරන්න. අර සිතවිලි තමන් ඔය හිත ඉන්න එකක්. දැන් වෙනකොට ඒ ඥාති තමා කියලාට මහත්තයෝ ඒ ගෙදර දෙන්න බලාගෙනත් ඇති. අපි මෙහි එක එකව හිත හිටියට ඒ රියැලිටි එක වෙන එකක් වෙන්න පුළුවන්. ඒක මිසඅන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් වෙන්නත් පුළුවන්. කොහොමටත් ඒ වෙලාවේ නැති එක ඉන් තියනවා කියලා හිතන එක තමයි ලොකුම මිසඅන්ඩර්ස්ටෑන්ඩින්ග් එක. ඒව ගැන හිතන්න අවශ්‍ය නැහැ මේ මොහොතේ දැනෙන එකට අපි ફોકસ කරන්න ඕනේ පින්වතුනි. එයාට කිව්ව ගමන් ඕවා චුට්ටක් මං කව දැන් හිටගෙන ඉන්න ෆීලිං එක කකුල් වලට දැනෙන. හාම්ද්‍රෝ පේනවා කියලා එහෙම just remind yourself that you are just noticing him. A monk, a venerable. And ඒවලට ඇහෙන සද්දේ මොකක් හරි අනවුන්ස් කරන්නව වෙන්න පුළුවන්. දැන්වත් අපි මෙහෙම කතා කරනකොට ඒක ෆීල් වෙන්න පුළුවන්. අපි මේ වර්තමානෙට හිත ගේන්න පුළුවන් පින්වතුනි. එහෙම ඉන්නකොට තමයි අපේ mental energy එකක් වැඩි වෙන්න පටන් ගන්නවා. දැන් ඔහොම අපි එතකොට යා චුට්ටකම කතාන සමාවත මට දැනුත් නිය සහනයක් එනවා වගේ කියලා කිව්වා. ඔය චූටි දේවල් කරලා බලන්න ඕනේ. තව අවස්ථාවක් තමයි අපි හිතන්න පුළුවන් පින්වතුනි අපි ගොඩක් වැරදි කළා අරමයක් කරලා ඉතින් අපිට මේවා ගිල්ටි සමා කියලාට. බලන්න අඟුලිමාල මහරහතන් වහන්සේ. එයා මර්ඩර් කෙනෙක්. එයා නිකන් කෙනෙක් නෙමෙයි. එයා මේ එයාගේ අතේ ලේ තරවගෙන ඉන්න කෙනෙක්. හැබැයි අපායට යන්න තියෙන කර්ම තියෙන කෙනෙක්. හැබැයි හරි ගයිඩන්ස් එකක් ලැබුණා හරි සර්කම්ස්ටන්ස් එකක් ලැබුණා මොකද වුනේ පින්වතුනි එයා භවචක්‍රයත් නවත්තන තත්වයකට ආවා ඉතින් මේ අපිට මේක ෂිෆ්ට් එකක් තියෙන්නේ අපි හරියට හිතන්න
හරි සත්පුරුෂයෙක්ගේ හිතන විදිය හිතුවොතින් ඔක්කොම අපිට මේ ලොකු කර්ම කළා තිබ්බත් ඒක අපිට ඒක කර්මයක් නෙමෙයි කියලා දැනෙන තත්ත්වයක් එන්න පුළුවන්. ඒ වගේම කර්මෙන් මිදෙන්න පුළුවන්. ඒ වගේම දන්නවත් දන්නේ අර මොකද්ද මේ කාවෙක් වුණා කියනවා මොනවාද අර ඒක ස්වාමිවංශ කෙනෙක් වරි වුණා මේ ග්‍රීඩ් එක ඇති වුණා සිවුරට මැරුණා මොකෙද ඉපදුනේ අර පොඩි සතෙක් ඉන්සෙක්ට් කෙනෙක් හැටියට. ඉතින් පින්වතුනේ චූටි එකක් වුණා. දැන් අපි කරන වැරදි අපි අමතක කරන්න පුරුදු වෙන්න ඕනේ. හැබැයි රිපීට් කරන්න හිතන්නත් නරකයි. කොහොමද ඒව අවොයිඩ් කරන්න කියලා හිතන්නත් ඕනේ. හැබැයි ඒව ගැන ආයි හිතන්න යන්නේ නැහැ. ඔය 2015 දී මට මේවා ඔය කියන්න පින්වතුනි ඔය මට ෆිසිකලි වෙච්ච ප්‍රශ්න විතරයි මං කිව්වේ. හැබැයි මට තව දේවල් තුනක් මා එදා ඒ අවුරුද්ද නිකන් මට මායя පිට පිට ගැහුවා වගේ මාව ගලවලා දාන්න ගියා වගේ. පින්වතුනි සාමාන්‍ය මේ ප්‍රශ්න එන්නේ අපි යම් දිනුම් කණුවක් ලං වෙනකොට. ඒක ප්‍රශ්න එනකොට සතුට වෙන්න ඕනේ තමන් මොකක් හරි ප්‍රෝග්‍රෙස් වෙනවා කියලා. තේනවත් දන්නේ. හැබැයි ඒක තමන්ගේ කර්මික මේ ලෝකේ නේචර් එක තේරෙන කෙනෙකුට තමයි ඒක තේරෙන්නේ. ඒ වගේ මේ ප්‍රශ්න වුණාම අපිව වටන්නේ අපේ ඊගෝ එක ගොඩක් විට. මාරා ලොකුවට මේ මට වුණා මට කවවරි කරා ඕක සිදුවීමක් කියලා ගන්න ඕනේ. මම එහෙම තමයි හිතලා පිඟුද මම අනිතර බන කිව්වත් මේ ප්‍රශ්න මටම එනකොටත් මටත් ලොකු ගැටලු වෙනවා. මට ඒකේ පාර නම් ආවේ මාරා ඩිරෙක්ට්ලි ඇටැක් කරා කියලා තමයි මට ඒ වෙලාවේ තේරුනේ.